කරගත්ත අත තමයි මේක රෙද්ද කොටසේ කපා ගන්න කොහොමද කියලා බලමු. මම මේ උස අතර රෙද්ද දෙකට නවලා තියෙන්නේ. මෙතන තියෙන්නේ නැම්මා. එතකොට මම එදා ලිව්වා මෙතන නැම්ම කියලා. අපි මේක තියෙනවා මෙන්න මේ විදිහට. තියලා අල්පනිත වලින් රඳව ගන්න පුළුවන්. කියන්න. එතකොට මේ වගේ රෙද්ද හතරට නවල තමයි ගන්න ඕනේ. එතකොට දැන් මම මේක එකත් කොටසයි කපන්නේ. මොකද අර ඔයගොල්ලන්ට පෙන්නන්න මම ඉස්සෙල්ලා එකක් හතක් කැපුවා. මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන අපි පොඩ්ඩක් මෙන්න මේ හැඩේ මෙන්න මේ විදිහට කෙලින් කරලා ගන්න. පැහැදිලි ඇති මෙතන ඉඳන් මේ කෙලින් කරලා අරගෙන අපි මේ ගානට කපා ගන්න යන්නේ බලමු. එතකොට පොඩි මාක් එකක් දාගන්න. මේ පැත්ත තමයි අපේ කිහිලි කට ඇල්ලෙන පැත්ත. නැත්තම් මේක අමතක වෙයි. කිහිලි කටට සම්බන්ධ වෙන්නේ මේක අතේ මැද. මෙහෙම මාක් කරගන්න. ඊට පස්සේ අපිට මේක මහන්න තියෙන්නේ. ඊට කලින් ඔයගොල්ලෝ බලන්න දැන් මේ කොටස් මෙන්න මේ විදිහට යත සම්පූර්ණ අපේ තියෙන්නේ. එතකොට මේක ඔයගලන්ට ලේසි මේ වටේටම ඕලොක් කරගන්න. මේ වටේටම ඕලොක් කරලා හරි සික්සෙක් කරලා හරි මහන්න පටන් ගන්න. බලමු අපි මේ අත කොහොමද සම්බන්ධ කරන්නේ කියලා කඳ කොටසට. මම මේක වටේට වලට පේන විදිහට මේක ඕලොක් කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන මේ පැත්තේ තමයි කිහිලි කට තියෙන්නේ. කිහිලි කටේ නම් අඟල් එකහමාරක් මම මෙතනට ලකුණු කරලා තියෙනවා. අඟල් එකහමාරක් ලකුණු කරලා තියෙනවා. කිහිලි කටේ නම් අත් කට පැත්තට පහළට. ඒ කෙලින්ම අපි මෙහෙම තියලා මෙතන මාක් එකක් දාගන්න. මේ දෙකෙත් එනකොට මාක් එකක් වැටෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන පහළ ඉඳන් මේ මාක් කරගත්ත තැනට මෙතනට කෙලින් මෙහෙමක් මහගෙන යනවා. අඟල් භාගයට වඩා චුට්ටක් අඩුව තමයි මම මහන්නේ මේ විදිහට. මෙතන නෑවා. එසේ මෙතන ටැක් කරන්න. ඊට පස්සේ අපි වටේට පොඩි වාටියක් මහගෙන යන්න බලන්න. මෙන්න මෙතන බලමු. එක මෙහෙම කරන්න. කරලා මෙතන ඉඳන් පොඩි වාටියක් මහන්න යන්නේ. නමලා අපි සාමාන්‍ය ප්ලේයර් ස්කර්ට් එකේ වාටිය මහනවා වගේ පොඩි වාටියක් වටේට මහගෙන යන්න තියෙන්නේ. මේ විදිහට අපි මහන්න පටන් ගත්ත කෙළවරට එනකම් මහලා මෙතන පොඩ්ඩක් මෙහෙම ඉදි කට්ට ඇතුළට යවලා මෙහෙම හරවලා
මේ විදිහට මහ ගන්න ඕනේ බලමු. මේක අපි කඳ කොටසට සම්බන්ධ කළා මහන හැටි බලමු කෙහෙලි කට කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා. මේ අතේ මැදට තමයි මම කට් මාක් එකක් දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ කඳ කොටසේ ඔරීස මෙතනට තියා ගන්න. ඔරීසේ මුදුන මෙතනට තියලා ඊට පස්සේ මෙතන කැමති නම් අල්ප නිත්තක් ගහ ගන්න පුළුවන්. අපිට තියෙන්නේ වෙනද වගේම මේ පැත්තේ නම් අත් කොටස සම්බන්ධ කරගෙන යන්න බලමු. ඊට පස්සේ අපි මේක ඕලොක් හරි සික්සෙක් හරි කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ කෙහිලි කටවල් දෙක සමානව තියාගෙන මෙතන වාටියක් මහ ගන්න යට. සාමාන්‍යයෙන් අඟලක් වගේ මගේ මේ අත් කොටසට තියලා තියෙන්නේ. මේ ගන්නට අපි වාටියක් මහ ගන්න යනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ අංශය මේ විදිහට සම්බන්ධ කරලා මහ ගන්න. අපි හදාගත්ත අත කඳ කොටසකට සම්බන්ධ කරපුවම මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. ඉතින් උත්සාහ කරලා බලන්න. මේක ගොඩක් ලේසි විදිහකට මම කියලා දුන්නේ. ඔයාලගේ ඕනම ඇඳුමකට මේ විදිහට අත සම්බන්ධ කරලා මහ ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වුණා කියලා මම හිතනවා. යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ අදහස් සහ යෝජනා පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.